अतीते एक्तरा दवसक एक मावाक तमंगे आलुतूपान बिलिंदवत अरगेन वैद्यवरे हमुवेन्नट यानवा ए अन्नी बरपतल मानसिक पीडनयकिन ए वैद्यवरे हमुवेला एगे प्रश्ने ओट इदिरिपत करनवा ए कियनवा डॉक्टर मगे दरुवागे मुखक्कारि असामान्य कमक पेन्न तियेनवाद हुंगक्काय मे दरुवा असामान्यय कियला कियनवा वैद्यवरे ऐ कियला अहुवा मे अम्मा कियनवा मे दरुवागे ओलुव असामान्य विदिहट दिगई कियला हमुवम कियनवा मटत् एक पेनवा समहारु कियनवा मे दरुवेक नेमेयि एक निशा मट मेक पहदिली करगन्न योने कियला एविट दरुवा परीक्षा करन वैद्यवरया कियनवा अम्मा किसी देकट बाय वेन्न एपा मे दरुवागे किसीम असामान्य कमक नै अन् दरुवन वगेम सामान्य विदिहट मे दरुवा लोकु महत्वेयि ए दरुवा अन् दरुवन्ट वडा होंदिन लोकु महत्व वेनवा अन् दरुवन्ट वडा होंदिन इगन गन्नवा अन् दरुवन्ट वडा होंदिन लोके दकिनवा ओहु तमयि अल्बर्ट आइन्स्टाइन मे अल्बर्ट आइन्स्टाइन गे मे कथाव पस्से कालिक ओहुगे जीवित कथाव लियन रचकयेकुट ओहुगे सहोदरियेक विसिन प्रकाश कर सिटिनवा मे आइन्स्टाइन गे हिसे कथावट मम आवे वेन कारणयकट बुदुन वहन्से कियनवा पुत्तावत्तु मनुस्सानां दारुव तमाय मिनिसुंट इन्न उतुम्म वस्तुव अपि हेमोटम वैडिहिटियो हैटियत वाटिन्ने दारुवान्व हेम पियेक मवक्म तमांगे दारुवाट तमाय वैडिन्म आदरे करन्ने मिन्न में आदरे गेन कता करद्दी आइन्स्टाइन मट तावतावक मतक वेनवा आइन्स्टाइन मंग अरगेन आपु हेतुव कियोत आइन्स्टाइन कियवीम कियन कारणे संबंधेन हरि अपूर्व देयक पशु कालिक कियनवा ओहु कियनवा ओब ओबे दारुवा बुद्धिमतकु किरीमट कल्पना करन्ने नम ओहुट सुरंगना कता किया देन्न ओबो बे दारुआ ईटत एहा रगिनिया मट कैमेत्ते नम उहुट वडवडात सुरंगना कथा किया देन मेक हरा आइन्स्टाइन कियान उत्साह करन्ने दारुआंट कियवीम पुरुदु किरीमे अगय लोके बोहो जायगत मिनिस्सु कियवीम इताम होंदिन प्रगुण कल आय लोके इन होंदम निर्माण करुओ विशाल बरसार कियवन्नो समहरु तमंगे जीवित कालेदी पासल गिहिल्ला नै उदाहरणयकट मैक्सिम गोर्की सह चार्ली चैप्लिन चैप्लिन कियाने लोक सिनेमावे पताक योदे निहंड सिनेमावे वीरया हास्यजनक सिनेमाकरणे दवंतया मैक्सिम गोर्की कियला कियाने सोवियत देशे परने रूसियाव एकट या करबु नव पालम हटियट सलकेन महा साहित्यवेदिया मे दिन्नटम कुडा कालेदी पासलनट अवस्थावक लबुने नै दारिद्रतावे तमंगे दिमापियन अहिमीवि मे दिन्नटम एकसे बलपैवा हबै मे दिन्नम तमंगे जीविते गोडनगा गत्ते विशाल कीवीमक तुल गोकिट अकुरु किया देने कम करु पारे इन मिनिसु तनिन तनदी हम्बेने एक एक मट्टमे मिनिसु समहारलाट कम करु रस्यादुकारयो पादाडे विविधाकारे मिनिसु ओहुट अकुरु किया देनवा समहारलाट वेडपलक वेड करद्दी नत्तम होटलेक पिंगन होदद्दी नेवक बरादिद्दी मेक अम्मा अवस्थावलदी कम करु ओहुट अकुरु किया देनवा ओहु कियनवा समहारु मट कियनवा कोल्लो अकुरु इगन गतु नेति केनेक्गेन जीविते आलोकमत् वेन्नी नै तीगे निसा इस्सेल्लम इगन गनिन लियन्न कियन्न मेहेम तमयि ओहु कियन्नी चैप्लिनुत् मे विधिहेम तमयि लो प्रकट समाज क्रियाकारिणियक वगेम प्रकट किविंदियकवन माया एंजेलो वरेक मे विधियट कियनो अतीतावलोकने यदन विट नत्तम मंग अतीते मेनेय करन विट मगे सिते तदिन धारणे वन करुण वनुवे साहित्येत जीविते सरु किरीमट अति असीमित शक्तिय केतरम दे यन्नई मा अद यौवनियक लेस सिटिन्ने नम एलेसम लोवे सबेविन्म मा कवरेक दे यन्न वटा गनिमुड उत्साह दरन्ने नम मम यौवन आयुधिय कल अयुरिन्म यलित कियवीमे संधा भाविता करन्ने मे मेक हरी वेदगत मुकद माया एंजेलोगे जीवितेट कियवीमे संबंध वेच्च आकारे इतामात्म अनुवेदनीयई अय अगे जीविते कुडा कालेदी पौले समीपतेकम अतिन अपहरणयट लक् वेनवा परपतल कायिक सह मानसिक हिंसनयन्ट लक् वेनवा मे प्रतिफलयक वशयेन माया एंजेलो सलकियुतु कालेकट कथा करन्नट बेरि तत्त्वयकट पत् वेनवा मिहिदी अयट पिहिटटेन एक्तरा गुरुवरियक मे गुरुवरिय अयट लोक साहित्य पुरुदु करनवा कलु जातिकयन्गे साहित्य सह शेक्सपियर एड्गर एलन पो वगे विविध साहित्य दरयान्गे निर्माण अयट हुरु करोमिन कियवन्नट पुरुदु करनवा मे कियवीम हरहा तमयि माया एंजेलो तमन्गे अर्थावकालिक गोलु बव नैत्तन निहंड बव जयगन्ने एक निसा तमयि अय कियन्ने मट मा वटहा गनिमट अवसिनम माँ नैवतात कियवीमट कैमत्तेमि कियला मेक हरि वेदगत् मे वगे कालेक मुकद कोविड वसंगते अतुले गेवाल्वलट कोटुवेला इन जीवितवलदी कियवीमेन अपिट एकट लबा गन्नट पुलुवन् आलोके इतामात्म वैडि हबै अवासनावकट अद सियलु पुस्तकाल वहिला पासल पुस्तकाल तव दूरटात् विवृतव नैह ए वगेम नागरिक पुस्तकाल महाजन पुस्तकाल
පළාත් පාලන ආයතනයක් නීති බිනා පුස්තකාල මේ සියල්ලම වැහිලා ගිහිල්ලා. නමුත් ඒක කියවීම නතර කිරීමට කිසිදු හේතුවක් නොවේ. මොකද කියවන්නට දන්නේ නැති දරුවා ලියන්නට හරියට ඉගෙන ගන්නේ නැහැ. කියවන්නට ලියන්නට ඉගෙන ගන්නේ නැති දරුවා ලෝකේ දැක ගන්නට ඇති අවස්ථා සීමා සහිත කර ගන්නවා. ඒක නිසා තමයි ෆ්‍රැන්සිස් බේකන් කියන්නේ කියවීම මිනිසා සම්පූර්ණ කරයි සංවාදය මිනිසා සූදානම් කරයි ලිවීම මිනිසා පරිපූර්ණත්වයට පත් කරයි. මිනිසෙක් පරිපූර්ණ මිනිසෙක් බවට පත් වෙන්න නම් කියවීමත් ලිවීමත් සංවාදයත් යන මේ ත්‍රිත්වයම මේ කාරණා තුනම සම්පූර්ණ කරගන්නට ඕනයි කියන කාරණේ. ඒක නිසා පුස්තකාල නැතේ කියන එක නිදහසට කාරණයක් නෙමෙයි. අද විවිධ ක්‍රම තියෙනවා අපිට. අද පොත්පත් ගෙන්වා ගැනීම සඳහා විවිධ මාර්ග අපාතේ තියෙනවා. ඒ වගේම වසරකට සැලකිය යුතු ප්‍රමාණයක් ළමයින්ට ගෝචර පොත්පත් ළමයින්ට වඩා සුදුසු පොත්පත් යෞවන පරම්පරාවට වඩා සුදුසු පොත්පත් ස්වතන්ත්‍ර නිර්මාණ සහ පරිවර්තන හැටියට ලංකාව තුල පළ වෙනවා සිංහල ඉංග්‍රීසි දමිළ භාෂාවිනුත් ඒ වගේමයි අවාසනාව තමයි අපි මේ දේවල් සමීප කරගන්නේ නැතිකම. ඉතින් ඒක නිසා මම හිතනවා දෙමාපියන්ට පොඩ්ඩක් කතා කළ යුතුයි අපි මේ වගේ කාලයක කොහොමද දරුවන්ට කියවීම සමීප කරවන්නේ කියන එක. ඉස්සර අපේ සිරිතක් තිබුණා කියවීම කියලා කියන්නේ පවුලේ එක්තරා විදියක සාමූහික කාර්යයක්. ආච්චිගෙන් ආතගෙන් තමයි මුණුබුරා සහ මිනිබිරිය කතන්දර ඉගෙන ගන්නෙ. ඒ කතන්දර හරහා තමයි දරුවගේ ලෝකයේ වර්ධනය වන්නේ. ඒ ආච්චිලා ආතලට දරුවන්ට දෙන්න කතන්දර සාගරයක් තිබුණා. හැබැයි ඒ දරුවන්ගෙන් කතන්දර අහපු අපි නැත්තම් වැඩිහිටි පරම්පරාව අද ඒ සම්ප්‍රදාය ඉස්සරහට ගෙනියන්නේ නැහැ. අපිට දරුවන්ට කියලා දෙන්න කතන්දර නැහැ. ඒ වෙනුවට අපි ජීවිතේ අර දවස ගෙවා ගැනීමේ සටනට හිර වෙලා ඒ වේ අතරෙම දරුවන්ව අධ්‍යාපන ඉලක්කවලට හිර කරලා උන්ට අධ්‍යාපනයෙන් බැහැරව සිතන්න ඉඩ කඩක් ලැබෙන්නේ නැහැ. පාසල් වල මා දන්නවා විවිධ ක්‍රියාකාරකම් වලට සහභාගීලා පාසල් පුස්තකාල තමයි අවම වශයෙන් පරිහරණය වෙන තැන් බවට පත් වෙලා තින්නේ. ඒක නිසා කියවීම ආරම්භ කිරීමට හොඳම කාලය මේ. මොකද මේ වෙද්දී අපි දන්නවා අර කතා කරන විවිධ සමාජ සංස්කෘතික ගැටලු හමුවේ කොවිඩ් හරහා ඇතිවන ජීවිත අවදානම් හමුවේ මානසික සහනය කියන එක ඉතාම බරපතල ලෙස අවශ්‍යතාවය වෙන මිනිසුන්ට කොවිඩ් සම්බන්ධයෙන් කතා කරන වෛද්‍යවරු හැමතිස්සෙම කියන්නේ මෙන්ටල් ස්ට්‍රෙස් මානසික පීඩනයට කොයි මොහොතකවත් ඔබ පත්වන්නට එපා. උන් මන් දැක්කා කියනවා ප්‍රවෘත්ති බලන එක මානසික පීඩනයට කාරණයක් නම් කරුණාකර ප්‍රවෘත්ති නිවා දමන්න. පුවත්පත් බලා එහි පළවෙන පුවත් කියවීම ඔබට මානසික පීඩනය ඇති කරයි නම් කරුණාකර ඉන්න බැහැරවන්න. එහෙමනම් අපි ඒකට විකල්පයක් හොයන්නට ඕනේ. ඒකට විකල්පය තමයි කලා සාහිත්‍ය අසුරට අපි යොමු වීම. ඒක නිසා මං හිතනවා මේ වෙලාවේ අපි 얘ගෙන කල්පනා කරන්නට හොඳ අවස්ථාව. මොකද අපිට පුළුවන් නම් අපේ දරුවන්ට කියවීම හුරු කරන්න. දරුවන්ට කියවීම හුරු කිරීමේදී අවදි දෙකක් තියෙනවා. එකක් යෞවන අවදිය, ඊළඟට ළමා අවදිය. ළමා අවදියේ බොහෝ විට කියවීම සඳහා දරුවාට දෙමාපියන්ගේ මඟ පෙන්වීම සහ හුරු කිරීම අවශ්‍යයි. උදාහරණයක් හැටියට අකුරු නොදන්නා දරුවාට අවුරුදු 2 3 වගේ දරුවෙකුට කතන්දරයක් කියා දෙන්න ඕනේ පොතක් අරගෙන දෙමාපියෝ. ඒතර දෙමාපියන්ට පුළුවන් නම් ඒ කතන්දරේ රසවත්ව දරුවන්ට කියා දෙන්න. දරුවෝ ඒ කතාවට ඇදෙනවා. ඉන්පසු දරුවා කියවන්නට පෙළඹෙනවා. මෙන්න මේ පෙළඹවීම නැතිකම තමයි බරපතලම ගැටලුව වෙලා තියෙන්නේ. පාසල්වල තියෙන තත්ත්වෙත් ඒ විදිහමයි. පාසල්වල විෂය කරුණු සහ විෂය නිර්දේශයට ගුරුවරුන් සිරවීම ඇතුලේ ගුරුවරුන්ට තව දුරටත් දරුවාට අර පාසල් විෂය නිර්දේශෙන් බැහැර දේවල් කියා දෙන්නට ඉඩ කඩක් නැහැ. බොහෝ විට ගුරුවරන්ට ඒ පිළිබඳ අවධානයක් නැහැ. මෙන්න මේ නිසා මේ ඇති වෙන අඩුපාඩු මගහරවා ගන්නට දෙමාපියන් වගකීම පවරා ගත යුතුයි. දැන් අපි ගෙදර ඉන්නේ. සැලකිය යුතු කාලයක් අපි ගෙදර ඉන්නවා. ඔන්ලයින් වැඩ කරත් බොහෝ අය. ඒක නිසා මම යෝජනා කරනවා දෙමාපියන්ට අපි කියවීම නිවසින් ආරම්භ කරමු. ඒ කියවීම නිවසින් ආරම්භ කරන්න ඔබට ඕන තරම් මාර්ග තියෙනවා. පුස්තකාල නැහැ කියලා අපිට තවත් දුක් වෙන්නට හේතුවක් නැහැ. විවිධ ආකාරයෙන් අපිට පොත්පත් ලබා ගන්නට පුළුවන්. බැරි නම් අපි සාමූහිකයන් ගොඩනගන්න ඕනේ. සමාජ දුරස්ථභාවයෙන් කායිකව අපි ඈත් කරනකොට අපිට පුළුවන්කම තියෙන්නට ඕනේ තාක්ෂණයේ ඇසුරෙන් සාමූහිකත්වයේ ගොඩනගන්න. ඒ සාමූහිකත්වයේ ඇතුලේ පොත්පත් හුවමාරු කරගන්න අපිට පුළුවන් විවිධ මාධ්‍යයන්ගෙන්. ඒ කියවීම හරහා අපිට අපේ දරුවන්ගේ ලෝකය පුළුල් කරන්නට පුළුවන්. කියවීම කීර්ණ කාරණයක් එක්කම අපිට දරුවන්ව ලේඛකයන් බවට නැත්නම් ලියන්නන් බවට පත් කරගන්නට වැඩ කරන්නට පුළුවන්. මේ සඳහා අපිට යෝජනා කරන්නට පුළුවන් සරලම දේ තමයි දරුවන්ට ඔබ හුරු කරන්න කෝවිඩ් ඩයරියක් කෝවිඩ් දිනපතක් නඩත්තු කරන්න දවසේ සිදුවීම් ලියා තබන්න. මේක ලෝකයේ දෙවන ලෝක සංග්‍රාමයේ කාලයේදී බොහෝ දරුවන් අත්හදා බලපු ක්‍රමයක්. රුසියාවේ පමණක් දරුවන් සිය ගණනකගේ මේ වගේ දින සටහන් යුද්ධයෙන් පස්සේ හොයාගෙන සුරක්ෂිත කරනු ලැබුවා. ඒක නිසා මං හිතනවා එක් ක්‍රියාකාරකමක් හැටියට මේ අදහස් දැක්වීමදී මං කැමති යෝජනා කරන දෙමාපියන්ට අදම පටන් ගන්න ඔබේ දරුවන්ට දවසේ ඇතිවන සිතුවිලි දවසේ සිදුවීම් දිනපොතක් ආශ්‍රයෙන් ලියන්න පටන් ගන්න. අපි පටන් ගනිමු කෝවිඩ් ඩයරියකින් කෝවිඩ් දිනපොතකින්.